හායි යාළුවනේ! ඔයාලා සාදරයෙන් පිළිගන්නවා ෆ්ලික්සෝන් YouTube channel එකට. ඉතින් අද අපි අරගෙන ආවේ 2024 වර්ෂයේ රිලීස් වුණ දේවා කියන මූවි එක. මේක හින්දි මූවි එකක්. ඉතින් අපි බලමු මොකක්ද මේ ෆිල්ම් එකේ වෙන්නේ කියලා. ෆිල්ම් එකේ මුලින්ම පෙන්වන්නේ දේව් එයාගේ බයික් එකේ යන ගමන් ෆර්හාන් කියලා කෙනෙක්ට කියනවා මම මේ සිද්ධියේ ඝාතකයා කවුද කියලා දන්නවා නඩුවත් විසඳුණා කියලා. ඒත් එක්කම දේව් යන බයික් එක හැප්පිලා දේව්ගේ ඔළුව ගේට්ටුවක් වගේ එකක වදිනවා. ඊට පස්සේ පෙන්වන්නේ දේවා මැරිලා කියලා කට්ටියක් නටනවා. එතනින් පස්සේ ෆර්හාන් දුරකථන ඇරුමක් අරන් මෙහෙම කියනවා. ඔයාලා මීඩියා කාර්ය වශයෙන් මීට වඩා වගකීමෙන් වැඩ කරන්න කියලා. ඊට පස්සේ ෆර්හාන්ට එයාලගේ සර් කතා කරනවා. සර් අහනවා දේව්ට අවුලක් වෙන්නේ නැති වෙයි නේද කියලා. ඊට පස්සේ ෆර්හාන් කියනවා සර් එයා ෆයිටර් කෙනෙක්. ඒ නිසා කලින් සැරේ වගේ බේරේ කියලා. ඊට පස්සේ හොස්පිටල් එකේ ඇඳ උඩ සිහිය නැතුව ඉන්න දේව්ව පෙන්නනවා. මෙහෙම සිහිය නැතුව හිටපු දේව් නින්දෙන් වගේ මොනවදෝ කියනවා. ඒක නර්ස්ටත් ඇහෙනවා. ඊට පස්සේ දේව් ඇස් අරිනකොටම ෆර්හාන් එයා ඉස්සරහා ඉන්නවා. ෆර්හාන් ඊට පස්සේ දේව්ගෙන් නඩුව ගැන අහනවා. මේ කිසිම දෙයක් දේව්ට මතක නැහැ. එයා අහනවා ෆර්හාන්ගෙන් ඔයා කවුද කියලා. ඊට පස්සේ ෆර්හාන් එයාගේ ID එක පෙන්වනවා. දේව් අහනවා එතකොට මම කවුද කියලා. ඊට පස්සේ පෙන්වන්නේ ෆර්හාන්ගේ මංගල උත්සවේ. ෆර්හාන් බඳින්නේ දේව්ගේ නංගි. ප්‍රධාන නගරයේ පොලිස් මුර මන්ත්‍රී ඝාතනයට සම්බන්ධ මැරයෙක් හොයන්න. ඒත් එක්කම එතෙන්ට කණ්ඩායමක් ඇවිත් තමන්ගේ වාහනය චෙක් කරන්න දෙන්නේ නැතුව පොලිසියට අපහාස කරනවා. එතෙන්ට දේව් ඇවිත් සිද්ධිය බලාගෙන ඉන්නවා. ඊට පස්සේ එතන හිටපු කොස්තාපල් කෙනෙක් තමන්ගේ ලොක්කට කියනවා ඒක අතෑරලා දාන්න සර් කියලා. ඊට පස්සේ පොලිස් නිලධාරියෙක් ඇවිත් දේවාගෙන් ප්‍රශ්න කරනවා. බීලා ඇයි වාහන පදවන්නේ? කොහේ ඉඳලාද එන්නේ කිය ප්‍රශ්න අහනවා. පස්සේ පෙන්වනවා දේවයි ඒ පොලිස් නිලධාරියයි බයික් එකේ කතා කර යනවා. ඒ පොලිස් නිලධාරියාගේ නම තමයි රෝහන්. දේව් එකපාරම බයික් එක නතර කරනවා. මුර පොලේදී තමන්ගේ වාහනය චෙක් කරන්න නොදී ප්‍රශ්න ඇති කරපු කට්ටිය කිව්වා වාහනය චෙක් කරන්නම ඕනේ නම් අපේ ගෙදරට ඇවිත් යතුරු ගන්න කියලා. මේ සිද්ධිය දේව් රෝහන්ට මතක් කරන ගමන් සිගරට් එකක් බොන්න ගන්නවා. එයා කියනවා සිගරට් එක ඉවර වෙන්න කලින් යතුරු අතේ තියෙන්න ඕනේ කියලා. රෝහන් ඊට පස්සේ ගිහින් ආපහු ඇවිත් බයික් එකට නගිනවා. දේව් යතුරු ඉල්ලද්දී රෝහන් කියනවා ඒක අමතක කරන්න කියලා. ඊට පස්සේ දේව් ඇතුළට ගිහින් ඔක්කොටම ගහනවා. ඊට පස්සේ කාර් එකේ යතුරු උන්ම දේව් අතට දෙනවා. ඊට පස්සේ පෙන්වන්නේ උසාවිය. ෆර්හාන් දේව් ළඟටම ඇවිත් කියනවා ආප්ටේගේ ගෙදර යන්න කවුද අවසර දුන්නේ? ඇයි රෝහන් ඒක වැළැක්වුවේ නැත්තේ කියලා. ආයෙ කියනවා ඇමතිතුමාට හොඳටම කේන්ති ගිහින් ඉන්න කියලා. ඊට පස්සේ දේව් කියනවා ඇමතිතුමාට අවනත වෙන්නම්. හැබැයි එයාගේ මැරයෝ ඉස්සරහා නම් මට නැමෙන්න බෑ කියලා. ඊට පස්සේ ෆර්හාන් එයාගේ ෆෝන් එක පෙන්වලා කියනවා ඔයා ගැන ලිපියක් පළ වෙලා තියෙනවා කියලා. එතෙන්ට ආප්ටේ ඇවිත් ෆර්හාන්ට කියනවා ඇමතිතුමා මේක අතෑරියත් මම අතාරින්නේ නැහැ. ඔයා ඔයාගේ මස්සිනා වෙනුවෙන් සමාව ඉල්ලන්න ඉදිරිපත් වෙන්න ඕනි නෑ කියලා. ඊට පස්සේ ෆර්හාන් කියනවා එයා මගේ මස්සිනා නෙවෙයි එයා මගේ සහෝදරයා කියලා. දේව් යනවා පුවත්පත් ලියපු කෙනාව හොයාගන්න. ඒක ලියලා තියෙන්නේ සත්‍ය සාබ්ගේ දුව. ඊට පස්සේ ඒ දෙන්න අතර යම් කතාබහක් වෙනවා පෙන්වනවා. ප්‍රභාත් යාදව් කියන මැරයා ඉන්න තැනක් ගැන යම් හෝඩුවාවක් ලැබිලා පොලිස් නිලධාරීන් කණ්ඩායමක් එතන වටලන්න යනවා. නමුත් එකපාරම බෝම්බයක් පුපුරනවා. මේ සිදුවීම වෙන වෙලාවේ දේව්ත් එතන ඉන්නවා. මේ අනතුරෙන් පොලිස් නිලධාරීන් දෙදෙනෙක්ගේ ජීවිත අහිමි වෙනවා. ඒ වගේම පොලිස් නිලධාරීන් 3 දෙනෙක්ට තුවාල වෙනවා. ඊට පස්සේ පෙන්වන්නේ පිලිස්සලා ඉන්න සත්‍ය සාබ්. දේව්ටයි ෆර්හාන්ටයි වෙච්ච දේ කියනවා. මෙතනට එකපාරම සත්‍ය සාබ්ගේ දුව එනවා. තාත්තට ආයෙ ඇවිදින්න බැරි වෙයි කියලා ડોක්ටර් කීවා කියලා දේව්ට කියනවා. ඒ වගේම දියා දේව්ට කියනවා ඔයාලගේ පොලිසියේ කවුරු හරි නිලධාරියෙක් ප්‍රභාත් යාදව්ට හැම විස්තරයක්ම කියනවා. ඒකයි එයා පැනලා යන්නේ කියලාත් කියනවා. ප්‍රභාත් යාදව් ඉන්න තැනක් ගැන ආරංචියක් ලැබෙනවා.
ඊට පස්සේ දේව් රෝහන් දෙන්න එතෙන්ට යනවා. ප්‍රභාත් යාදව්ගේ මැරයන් සහ පොලිස් නිලධාරීන් අතර ලොකු ගැටුමක් ඇති වෙනවා. ඒ අතරතුර රෝහන් සහ ප්‍රභාත් යාදව් ගහ ගන්නවා. රෝහන්ට හොඳටම ගහලා ප්‍රභාත් යාදව් එයාගේ ඔළුවට වෙඩි තියන්න හදනකොටම පිටිපස්සෙන් ආව දේව් ප්‍රභාත් යාදව්ට වෙඩි තියලා මරනවා. ඊට පස්සේ දේව් කියනවා රෝහන්ට ඔයාගේ තාත්තා ඔයාගේ නිල ඇඳුමට ගරු කරන්නේ නැහැ. ඒ නිසා මේ වගේ දරුණු අපරාධකාරයෙක් ඔයා විසීම මැරුවේ කිව්වොත් එයා ඔයාට ගරු කරන්න ගනී කියලා. ඒකට රෝහනුත් කැමති වෙනවා. ඊට පස්සේ පෙන්වනවා රෝහන්ට සම්මානයක් ලැබෙනවා. එතනදි රෝහන් සම්මානය අරන් කතාවක් කරනවා. ඊට පස්සේ කවුදෝ රෝහන්ට වෙඩි තියලා මරනවා. නැවත අපට ෆිල්ම් එකේ පෙන්වන්නේ කාර් එකේ ෆර්හානුයි දේව්යි කතා කර කර යනවා. ඊට පස්සේ දේව් අහනවා ඇත්තටම රෝහන්ව මැරුවේ කවුද කියලා. ෆර්හාන් කියනවා අනතුර වෙන්න කලින් ඔයා ඒ කවුද කියලා හොයාගත්තා කියලා. ඊට පස්සේ දේව් එයාගේ ගේ ළඟින් නවත්තලා බහින්න කියනවා. දේව් ගෙදර ගිහින් එයාගේ ලැප් එකෙන් ඒ හැම විස්තරයක්ම හොයන්න ගන්නවා. රෝහන්ට වෙඩි තිබ්බේ ස්නයිෆර් ගන් එකකින්. දේව් ඇතුළු පිරිස ඒ වෙඩි තියපු කෙනා හිටපු තැනට ගියාම එයාව හොයාගන්න හම්බ වුණේ නැහැ. රෝහන්ගේ ආමංගල්‍ය උත්සවය පෙන්වනවා. ඒ ස්ථානයයි වෙඩි තිබ්බ පුද්ගලයා හිටපු ගොඩනැගිල්ලයි පරීක්ෂා කරපු එක. අනතුර සිදුවන ස්ථානයෙන් එයාලට කිසිදු සැකකාර සාක්ෂියක් හමු වුණේ නැහැ. ඒ වගේම අදාළ ගොඩනැගිල්ලේ මිරිස් කුඩු ඉහළ තිබුණු නිසා පොලිස් නිලසුරකයන් ලවාවත් යම් තොරතුරක් ලබා ගන්නට නොහැකි වුණා. CCTV දර්ශනවලින් ලබාගත් තොරතුරු අනුව දේව් චිත්‍ර ශිල්පියෙක් ලවා අදාළ අංගලක්ෂණ සහිත පුද්ගලයෙක් සිතුවම් කරගත්තා. ඊට පස්සේ ජාදව්ගේ හොඳම ගෝලයා වෙච්ච බන්ටිගෙන් මේ කෙනා කවුද කියලා දේව් ඇහුවා. ඒත් බන්ටි දන්නේ නැහැ කිව්වා. ඊට පස්සේ බන්ටිට දේව් හොඳටම පහර දුන්නා. බන්ටිගේ බිරිඳ ශ්වේතා එතෙන්ට ඇවිත් Tamanගේ සැමියාට ගහන්න එපා කියලා දේව්ට ඇවිටිලි කරා. ඊට පස්සේ දේව් එයාගේ තුවක්කුවෙන් ශ්වේතාව බය කරා. එතෙන්ට දුවගෙන ආව පොලිස් නිලධාරියෙක් කිව්වා සර් දැන් අපි මෙතනින් යමු. වෙනත් හොඩුවාවක් හම්බුණා කියලා. ඊට පස්සේ එයාලා එතනට යනවා. එතනදි පෙන්වන්නේ හම්බ වෙන්න ඕනේ කියනවා. ආප්ටේගේ දේශපාලන රැලියක් පෙන්වනවා. පොලිස් නිලධාරියෙක් ආප්ටේගේ කට්ටිය ළඟට ගිහින් කියනවා දේව්ට ආප්ටේ හම්බ වෙන්න ඕනේ කියලා. ඊට පස්සේ එයාලා කියනවා ආප්ටේ සර් කතාවක ඉන්නේ හවස එන්න කියලා. ඊට පස්සේ දේව් ස්පීකර් එකකින් ආප්ටේට අපහාස කරනවා. ඊට පස්සේ ෆර්හානුයි දේව් අතර කතා බහක් පෙන්වනවා. ෆර්හාන් දේව්ට බයිනවා. සති 3ක් ගිහින් කිසිම හොඩුවාවක් හොයාගත්තේ නැහැ කියලා. රෝහන්ගේ තාත්තා JCP එකට කම්ප්ලේන් කරලා ඔයාගේ වැඩ තහනම් කරන්න හදන්නේ කියලාත් ෆර්හාන් දේව්ට කියනවා. ඊට පස්සේ ෆිල්ම් එකේ පසුබිම් කතනයක් විදිහට ෆර්හාන් කියනවා ඊට විනාඩි 50කට පස්සේ තමයි ඔයා මට කතා කරේ නඩුව විසඳුණා කියලා. නැවතත් වර්තමානයට ඇවිත් ෆර්හානුයි දේව්යි අතර කතා බහක් පෙන්වනවා. ඒ හරියටම දේව්ට අනතුරු සිදු වුණු ස්ථානය. එතනදී ෆර්හාන් දේව්ට කියනවා ඉදිරි සති 2 ඇතුළත ඔයාට ප්‍රශ්න 3කට උත්තර හොයන්න තියෙනවා කියලා. දේව් කියනවා මම මුකුත් මතක නැති නිසා මට මේක කරන්න බෑ කියලා. ෆර්හාන් කියනවා ඔයාට නැති උනේ මතකය විතරයි නැතුව ඔයාගේ මොලේ ඔයාට හිමි උනේ නැහැ කියලා. ඊට පස්සේ ෆර්හානුයි දේව්යි කාර් එකේ එනවා මේ කතා බහ ඉවර කරලා. ඊට පස්සේ දේව් වාහනෙන් බැහැලා ගෙදර යන්න හදනකොටම දෙදෙනෙක් ඇවිල්ලා ගෙදරකට යන්න ලිපිනයක් අහනවා. ඒ අතරින් එක්කෙනෙක් දේව්ට පිහියෙන් අනින්න උත්සාහ කරනවා. එතනදී ලොකු රණ්ඩුවක් ඇති වෙනවා. එතනට ලොකු පිරිසක් අරන් බන්ටි එනවා. එයාගේ බිරිඳ එදා බය කරපු තරහට දේව්ගේ ජීවිතයට හානියක් කරන්න. හැබැයි දේව්ගේ තුවක්කුව දැකලා බය වෙලා උන් පැනලා යනවා. පස්සේ පෙන්වනවා දියා දේව් බලන්න එනවා. දියා කියනවා මෙච්චර අනතුරක් වෙච්ච වෙලාවෙදිවත් මට ඔයා ළඟ ඉන්න බැරි වුණා මට සමා වෙන්න කියලා ඉල්ලනවා. ශ්වේතගේ නඩුව ඊට පස්සේ අපට පෙන්වනවා. ඊට පස්සේ උසාවියෙන් දේව්ට කියනවා ඔයාට විරුද්ධව උසාවියේ නඩු 5ක් තියෙනවා. ඒ නිසා දැන් ඔයාගේ තියෙන මැරකම් නැති කරගන්න කියලා උසාවියෙන් දේව්ට අවවාද කරනවා. ඊට පස්සේ පෙන්වන්නේ දේව් එයාගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක දාගන්න ෂොප් එකකට යනවා. නමුත් එතන හිටපු පුද්ගලයා දේව්ගේ වැඩේ කළා දෙන එක පරක්කු කරනවා. එතකොට දේව්ට තරහ ගිහින් එයාට ගහනවා.
ඊට පස්සේ ෆෝන් එකත් හදාගෙන එයාගේ දියාගේ චැට්ස් බලනවා. ඊට පස්සේ පෙන්වන්නේ ඒ දෙන්නා හම්බෙන සීන් එකක්. එතනදී දේවා අහනවා ඔයා ඇයි මට කැමති කියලා. දියා කියනවා ඔයාගේ තරහ යන ගතියටයි ඔයා ඇතුලේ ඉන්න පොඩි ළමයාටයි මම කැමති කියලා. දේව් ඒ කතාබහ අතරතුර එකපාරම දකිනවා අර වයසක ගෑනු කෙනා කිව කොළපාට SUV කායක. ඊට පස්සේ දේව් ඒ ගෑනු කෙනා ළඟට ගිහින් ඒ වාහනේ පෙන්වලා අහනවා එදා දැක්කෙත් මේකමද කියලා. එයා ඔව් කියනවා. පොලිස් නිලධාරීන් එකට ඉද්දී එයාලගේ ඔත්තුකාරයා අන්වර්ගෙන් මන්දාර් ඉන්න තැන දැනගන්න ලැබෙනවා. ඊට පස්සේ එතනදී මන්දාර් පැනලා යන්න හදනකොටම දීප්ති කියන පොලිස් නිලධාරිනිය මන්දරට වෙඩි තියනවා. ඊට පස්සේ පෙන්වන්නේ රෝහන් වෙනුවෙන් පින්කමක් වගේ දෙයක් කරනවා. ෆර්හාන් දේව් දෙදෙනා එතෙන්ට යනවා. රෝහන්ගේ තාත්තා එතන හිටපු කෙනෙක්ට මෙයා තමයි අපේ පාස්පෝර්ට් ගත්තේ කියලා පෙන්වනවා. ඊට පස්සේ පෙන්වනවා රෙබෙකා දේව් ළඟට ඇවිත් මෙහෙම කියනවා. ඔයා අනතුරට කලින් අපි අතර වුණු දේ කාටවත් කිව්වේ නැහැ. ඔයා අපේ රහස රැක්කා. ඒ ගැන දේව් අහන්න හදනකොටම රෙබෙකට කවුද ඇවිත් කතා කරනවා. ඊට පස්සේ පාස්පෝර්ට් සිද්ධිය සම්බන්ධයෙන් එතන රණ්ඩුවක් ඇති වෙනවා. දේව් රෙබෙකා ඉන්න හොටෙල් එකට යනවා. රෙබෙකා එයාගේ ෆෝන් එකේ තිබුණ වීඩියෝ එකක් පෙන්වනවා. ඒ වීඩියෝ එකේ පෙන්වන්නේ රෝහන් එයාගේ සම්මානය ගන්න දවසේ පවත්වන කතාව රෙබෙකා එක්ක කියන එක. රෝහන් ඒ කතාවේ අන්තිමට ඇත්තටම ප්‍රභාත් යාදව මැරුවේ දේව් කියලත් මේ සම්මානය හම්බ වෙන්න ඕනේ දේව්ට කියලත් කියනවා. මේ කතාව ෆර්හාන්ටත් දේව් පෙන්වනවා. කතාව අවසානයේ සිදු වෙලා තියෙන්නේ දේව්ගේ යාළුවා ඝාතනය කරලා තියෙන්නේ දේව්මයි. ඒකට හේතුව තමයි දේවගේ ඇත්ත తත්වය සමාජයට පෙන්වනවා කියලා යාළුවා කියපු නිසා. නමුත් රෝහන්ගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් පෙන්නපු වීඩියෝ එකේ අන්තිමේට රෝහන් කියනවා මේ සම්මානය හිමි වෙන්න ඕනේ දේව්ටම කියලා. මේක දැකලා දේව් හුඟක් අඬනවා. ඉතින් ඔහු සාක්ෂිත් එක්කම පොලිසියට බාර වෙනවා. තාම මුල ඉඳන් අග දක්වාම අහගෙන හිටපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ ෆිල්ම් රිවිව් බලන්න අපේ channel එක subscribe කරලා තියාගන්න.